ආයිබෝ අද ආවා මෙල්බන් වල හිම බලන්න. ඉතින් කිලෝමීටර් බර ඈත ගෙවාගෙන මේ මෙල්බන් වල කඳු මුදුන කැවිලිනේ මම අද හිම බලන්න. ඉතින් අද බලමු කොහොමද කියලා හිම මොකද තාමත්ම සීතලයි. ඉතින් පුළුවන් තරම් ඇඳගෙන මේ ඔයගලන්ට අද මෙල්බන් වල මේ ලස්සන සුන්දර හිම බලන්නයි අද ඉන්නේ. අපි බලමු කොහොමද කියලා හිම. මේ පැත්තේ මම අද උදෑසන මේ ඇවිල්ලා ඉන්නේ. ඉතින් මේ ආවට දැන් කලින් රාත්‍රියේ දැක්කලා තියෙන තනිකර මේ අයිස් වැටලා මේ පැත්තේ ගොඩාක් මිදලා තියෙන අයිස්. ඒ වගේම මේ අවඩ ප්‍රදේශය ගත්තාම මේ රින එකක තමයි උෂ්ණත්වය මේ අවඩ තියෙන්නේ. ඉතින් තාමත්ම අධික සීතලයි. නමුත් ඒක දැනෙන්නේ රින 3ක් වගේ තමයි අවඩ දැනෙන්නේ. ඇත්තටම පද සීතලයි. මොකද මේ ග්ලව්ස් එකක් කරන දා ඉන්නේ අමාරුයි. ඉතින් මේකද මේ තියෙන්නේ ඉතින් මේ අවට මෙහෙම ගත කරන්න ඉතින් පොඩ්ඩක් ඇඟ බෝම් එකේ තියාගන්න වෙනවා. පොඩ්ඩක් එහෙටම දහලන්නත් වෙනවා නැත්නම් ගොඩාක් සීතලයි. ඒක නිසා අපි පොඩ්ඩක් ඉතින් මේවා පොඩි එහෙට මෙහෙට ගිහිල්ලා ඇක්ටිවිටි එකක් කරන්න තමයි හිතාගෙන ඉන්නේ. මොකද ඇඟේ තියෙන උෂ්ණත්වය බඳවා ගැනීම. නිසා මොකද කොච්චර දැම්මත් යමාරුයි මේ බ්‍රීත් කරනකොට ගොඩාක් අද සීතලක් තියෙනවා. ඉතින් සමහරලාට කියනවා ඉතින් මේ ස්නෝ එකපාරක් ආව නැති එකත් හොඳ නැහැලු. ඕන්ට වඩා වැඩිපුර එන එකත් හොඳ නෑ. ඒ කියන්නේ ඉතරම අධික සීතල නිසා. ඉතින් මේකට සමහර අය හරි ආසයි මේ පැතිවල එන්න මේ ස්නෝ බලන්න. මොකද මේවල මේ හිමේ ක්‍රීඩා කරන අයට ඉතාමත්ම උචිත පැත්තක් තමයි මෙල්බන් තියෙන මේ ප්‍රදේශයත්. ඉතින් මේකට මේ පැත්තට කියන්නේ මවුන්ට් බෝබෝ කියලා. ඉතින් ඒකත් හරිම සුන්දරීය අත්දැකීමක් තමයි ඉතින් මේ ආවට. ඉතින් අපි ඉතින් ඕන එකකට ලෑස්ති නිසා ඉතින් මමත් ආවා මේ හිම බල්ලා පොඩ්ඩක් කියලා මොන හරි කන්නත් ඕන. ඉතින් මේ පැත්තට ආවහම විශේෂයෙන් තියෙන්නේ මේ රස්වෙනම තමයි කන්න ඕනේ. තේ බොන්න වෙනවා. සීතල නම් අල්ලන්න බෑ. අධික සීතල. ඉතින් මේ මෙල්බන් වල තියෙන මේ කඳු මුදුන් වල තියෙන හිම තමයි මම මේ අද ඔයගොල්ලන්ට පෙන්නන්නේ. ඉතින් මම මේ ප්‍රදේශෙට මේ ආවට ආවේ මොකද මෙහි තියෙන ගැඹුරු තත්ත්වය පෙන්නන්න. මේ පඳුරු උඩ තමයි අයිස් පතිතවල තියෙන්නේ. ඒකට පේනවා සමහර ගස් මේ යට වෙලා තියෙනවා. ඒ ආවට ඔක්කොම අයිස් පතිතවල තියෙනවා. ඒකට සෙන්ටිමීටර් 10 සමහරට 8 සමහරට ඊට වඩා වැඩි ප්‍රදේශවල අයිස් පතිතවල තියෙනවා. එතකොට මේක ඇත්තටම මේ ආවට ඇවිදින්න සුදුසු පැත්තක් නෙවෙයි. නමුත් මම ගන්න පෙන්නන්නේ මේ කොච්චර ගැඹුරුද කියලා බලන්න. දැන් බලන්න මේක මේ කකුල ගොඩාක් ගැඹුරටම යනවා මේක. ඉතින් එච්චරටම අයිස් පතිත වෙලා තියෙන දවස් ගානක් තිස්සේ අයිස් මෙතන තියෙන්නේ. ඉතින් ඒක නිසා මේක සෙන්ටිමීටර් 10 15 තමයි මේ ගැඹුරට මේ තියෙනවා. ඉතින් මේ අපිට කැමරා කරන එක්කනත් පරිස්සමෙන් ඉන්නේ. මොකද එයාට හරි භයානකයි මේ ඉන්න. නමුත් මේ පැත්තේ ඇවිදින තරම් සුදුසු නෙවෙයි. ක්‍රීඩා කරන අයට වෙනම ප්‍රදේශයක් තියෙනවා. ක්‍රීඩා කිරීම සඳහා සයවැදීමට. නමුත් මම ඔයගලට මේක පෙන්නන්නේ මේ තියෙන කොච්චර ප්‍රමාණයක් අයිස් පතිතවල තියෙනවද කියලා මේ ප්‍රදේශය පෙන්නන්නේ.
ඉතින් මේ තමයි හිම. මේ හිම වැටෙනවා. ඉතින් මේ අම්මාම ඉතින් මේකට අපි හරියට මැදුම් ඇඳගෙන එන්න ඕනේ නැත්නම් අපි ඔක්කොම තෙත බරිත වෙනවා. ඉතින් ඒක නිසා මම මේ හිමට හරියන උචිත ඇඳුමක් තමයි අර හැඳෙලා තියෙන්නේ. ඉතින් මේ තමයි හිම වැටෙන ප්‍රති. මොකද මේක හැම වෙලාවෙම වැටෙන්නෙත් නෑ. සමහරට පාන්දර වැටෙනවා. ඉතින් මේ අවේලාව වැටෙනවා. දැන් වහින්න වගේ ළඟයි. ඉතින් ඒ නිසා මේ හිම කඩා යනවා. ඉතින් ඔයගොල්ලන්ට තවන අවස්ථාවක් තියෙනවා මේ හිම බලා ගන්න හිම වැටෙන විදිය. ඉතින් ඔන්න ඔයා දන්නෝ මම වීඩියෝ එකක් කරන කොහේ ගියත් මොකක් හරි කෑමක් තමයි ඉතින් මටත් ඕනලා තියෙන්නේ. ඉතින් ඒ නිසා විශේෂයෙන්ම මොකද මම අපි ටීම් එකත් එක්ක ආවේ අපේ කණ්ඩායමත් එක්ක මේ වගේ තැනකට ආවම පස්සේ ඇත්තටම වෙන්නේ ගොඩක් අය තියෙන ප්‍රශ්නේ මොනවද කන්නේ කියලා. ඉතින් මේ වගේ අවටත් තියෙනවා ඕනතරම් මේ කෑම කඩ. ඉතින් මේ කෑම කඩ කියන්නේ ගොඩක් වෙලාවට චිප්ස් ආදි තමයි තියෙන්නේ. මොකද මේ වෙලාවට කන්න ඕනේ තාමත්ම මේ රස්නෙට උණුම හදන කෑමක් තමයි. ඉතින් මම අද හිතුවා මේ වෙලාවෙම හදන්න කියලා ෆිෂ් එකක් අරගෙන බැටඩ් කරලා ෆිෂ් සමග චිප්ස් හදාගන්න. ඉතින් ඒ චිප්ස් එක මම ඉතින් කලින්ම හදා මේ කඩෙන් ගත් එකක්. නමුත් මම අද ෆිෂ් එක ඔයගොල්ලන්ට මේ බැටර් එක හදලා මේ වගේ දෙයක් හදන්නේ. ඉතින් මේකත් ඇත්තටම මේ වගේ වෙලාවට ඉතින් කාලෝචි දෙයක් තමයි. මේ වගේ ප්‍රදේශයක දැන් මේ වෙලාව උෂ්ණත්වය මේ රින දෙක දක්වා බහලා තියෙන්නේ. ඉතින් මේක තාමත් ඉන්න හරි අමාරුයි මේ මොහොතේ. නමුත් අර හැමෝටම බඩගින්න හැදෙන නිසා මම හිතුවා මේ වගේ දෙයක් හදාගන්න. ඉතින් ඔයගොල්ලන්ටත් මේ වගේ දෙයක් කාලය බලලා මේ ප්‍රදේශය බලලා මේ වගේ දෙයක් ඔයාලට මේක වගේ හදාගන්න පුළුවන්. මේ වගේ හිම පැත්තකට ආවම පස්සේ හිම. ඉතින් අපි බලමු මේ කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මම ඇත්තටම හරිම සීතලයි. නමුත් මම මේ වෙලාවේ හදන්නේ මේ බැටර් එක හදාගන්න. ඉතින් මේක මම ඇත්තටම බේකින් පවුඩර් තමයි මේකට පාවිච්චි කරන්නේ. නමුත් මේක අපි පාවිච්චි කරනවා මේකට මේ බියර් එකක් පාවිච්චි කරන බියර් එකෙන් හදන හරි රසට හදන්න පුළුවන් බියර් එක. නමුත් මම අද ඔයගලන්ට ඒක කියලා දෙන්නේ නැහැ. ඉතින් මම ටීස්පූන් මේ වගේ භාගයක ප්‍රමාණයක් මේකට දානවා. ඒ දාලිවල මම මේක අනන්නේ සෝඩා වතුර වලින්. ඉතින් ඔයගලන්ට මේක මේ හරි ලේසි මේක හදාගන්න සෝඩා වතුර පාවිච්චි කරලා නැත්නම් ඔයගලන්ට නිකන් වතුර පාවිච්චි කරන්න පුළුවන්. නමුත් මේකෙදි සෝඩා වලින් ලොකු මේකක් දෙනවා මේක හොඳට හදාගන්න සහ ක්‍රිස්පි ගතිය ඇති කරන්න. ඉතින් ඒක නිසා මම මෙන්න මේ සෝඩා වතුර තමයි නිකන් සෝඩා වතුර. ඒකෙන් තමයි මම මේ බැටර් එක හදාගන්නේ. ඉතින් මේක හොඳට කලවම් කරලා හොඳ බැටරයක් හැට අපිට හදාගන්න ඕන. ඉතින් මේකට ඔයගලන්ට බියර් පාවිච්චි කරන්නත් පුළුවන් මම කලින් කිව්වා වගේ. නමුත් මම මේක සමහර අය එකට කැමති නැති නිසා මම මේක කරන්නේ නැහැ. ඒක නිසා මම සෝඩා වතුරෙන් තමයි මේක අනාගන්නේ. ඉතින් මේක හොඳට මේකෙන් බැටරියක් හැට අපි යනවා හදාගමු. ඉතින් මම මේක හදාගත්ත මේක ඇත්තටම මතක තියාගන්න සීතලින් තමයි හැදෙන්න ඕනේ. සෝඩා වතුරත් සීතල කරලා තියන්න ඕනේ. එහෙම නැති වුණොත් ඔයගොල්ලෝ මතක ඇතුව මේක පොඩ්ඩක් ෆ්‍රිජ් එකේ දාලා තියන්න. එතකොට තමයි මේක අපිට ලේසි වෙන්නේ හොඳට ෆ්ලෆි කරලා මේ හොඳ ක්‍රිස්පි ගතියට ගන්න පුළුවන් ඉන්නේ මේ බැටර් එක ටිකක් සීතල ගතියට තියෙනවා. මම දන්න සීතල තිබුණාන් පස්සේ මේ හොට් ඔයිල් එකට දාද්දි හොට් ඔයිල් එකේ ටෙම්පරේචර් වහින්න බලනවා. නමුත් ඒකමක් නෑ. නමුත් අපිට හරියට වැඩේ කරන්න ඕන. ඒක නිසා දැන් මේක මම විනාඩි 10ක් 15ක් තියෙන ඇරලා දැන් මේ විදිහට මිදි ආරුවට තමයි ගන්න ඕනේ. ගොඩාක් වතුරවත් කරගන්න එපා. මේ විදිහට මේ වගේ නූලේ වැක්කේ ගන්නට තියුණාම හොඳට මැති. දැන් අපි මේක තියලා දැන් අපි යමු මගේ මාළු ටික කොහෙද තියෙන්නේ කියලා බලන්න. මොකද මාළු ටික මම වෙනම අරන් දීලා තියෙනවා. මොකද මේ සීතල නිසා මට එළිය තියන්න පුළුවන් අයිස් වල දාලා. මම ඒක දැන් අයිස් වල තියෙන්නේ. මෙන්න මෙතන තමයි මගේ මාළු ටික අරන් තියලා තියෙන්නේ. මොකද සීතලට තියාගන්න ඕන නිසා මේ ටික ඉතින් මේ තමයි මගේ මාළු ටික මම අරන් තියලා තියෙන්නේ. මොකද බයක් නෑ මම ගොඩක් වෙලා ඇවිල්ලා තියෙන නිසා මට අයිස් වලින් මේක අරන් තියලා තිබ්බා. වහලා කරලා හොඳට සීල් වෙන්න. ඉතින් මේ තමයි අද මගේ මාළු. බලමු කොහොමද තත්ත්වය මේක හොඳට තියෙනවා. මේ තමයි මගේ මාළු. මේක මගේ ළඟ තියෙන බර මණ්ඩි එක තියෙනවා. ඉතින් මේ මාළු වර්ග දෙකකින් තමයි මම අද මේක අරන් තියෙන්නේ. අනෙක බාස මාළු එක. මොකද මේ රටවල තියෙන මාළු තමයි. ඉතින් ඒක මම හීනියට මේ කපාගෙන තියෙන්නේ. ඔයගොල්ලන්ට මම පෙන්නන්නම්. මේ වගේ හීනියට කපලා තියෙන්නේ. මොකද ගොඩක් මහත වුණොත් මේක මේ කුක් වෙන්නේ නැහැ. මේ අමු වෙන්න පුළුවන්.
ඉතින් ඒක නිසා මේකත් ඒ විදිහටම හීනෙට කපලා කොට කරලා තියෙන්නේ. ඔයාලට දිගට හදන්න පුළුවන්. නමුත් අපි මේ වෙලාව වෙනුවද ගොඩක් දේවල් අපිට කරන්න බෑ. මම කොටර කපාගෙන හීන කපලා තියෙන්නේ. අපි දැන් මේක අයින් කරලා අරගෙන ගිහිල්ලා මේ මාළු එකක් බැට කරගමු. ඉතින් ඔක්කොම ලෑස්ති දැන්. මෙතන අපි බැටර් එක ලෑස්ති. බැටර් එක ඕනේ මාළු ටික අවශ්‍ය වෙන ඊළඟ පිටි. මේ පිටි ටිකක් දවටලා තමයි මාළු බදින්නේ. හේතුව මොකද අනිවාර්යෙන් බදින්න ඕන නැත්නම් අපිට එකපාරට දැම්මම බැටර් එක අල්ලගන්නේ නැහැ. ඉතින් ඒක නිසා මේ පිටියකට මම ලුණු ස්වල්පයක් දාලා තියෙන ලුණු ගම්මිස් දාන්න පුළුවන්. ඔයාලට කැමති ඕන දෙයක් මේක දාන්න පුළුවන්. ඉතින් ඊළඟට වතුර ටිකක් අනිවාර්යෙන්ම තියාගන්න ඕන අත හොද ගන්න. මොකද සැරෙන් සැරේ දාදී අත නිතරම හේදෙන්න ඕන. ඉතින් ඒක හරි වැදගත්. ඊළඟට මම කරන්නේ මිස්සලා පොඩි මාළුවකින් පටන් ගන්න මේ විදිහට අපි මේක පොඩ්ඩක් මේ පිටි එකේ දවට ගන්න. මේ වගේ කීපයක් මේ වගේ දවටගෙන ඊට පස්සේ කරන්නේ මේ අයිනකින් මේ බොහොම අයිනෙන් අල්ලලා මෙන්න මේ බැටර් එක මේ විදිහට බැටර් කරනවා. කළා පරිස්සමට අල්ලලා මේ විදිහට තෙල් එක හොඳ රත් වෙලා තියෙන්නේ. මොකද මේක ලිස්සනවා. මගේ අතත් හරි හිරිවැටලා වගේ තියෙන සීතල නිසා. ඉතින් මම මේ වගේ බැටර් එකට දානවා. හොට් ඔයිල් එකට දැම්මා. ඒ වගේ කීපයක් ඔයාලා දාගන්න පුළුවන්. මෙන්න මේ විදිහට වහා ඉතින් මේක වරණ පේන ඇති දැන් බැදෙනවා ඇතුලේ. ඊළඟට මේකේ දාද්දි අනිවාර්යයෙන් ටොංගයක් වගේ දෙයක් තමයි මේකට පාවිච්චි කරන්න ඕනේ. මොකද කවදාවත් බාස්කට් එකක තියෙදි දාන්න එපා. මොකද බාස්කට් එක ඇලෙනවා. අනිවාර්යයෙන් මෙන්න මේ වගේ දැන් මේක මම ඉතින් මේ වගේ තැනකට ඇවිල්ලා මේ වගේ දෙයක් හොයාගත්තේ මේක ලේසි නිසා මට බැදින්න. ඉතින් ඔයගොල්ලන්ට සමහර ඩීප් ෆ්‍රයි එකේ මේවල බදින්නත් පුළුවන්. ඉතින් මේක හිමීට එහා පැත්ත මෙහා පැත්ත කලවම් කරලා මේක හොඳට ගෝල්ඩන් පාට එන්න මේක බැදගන්න. ඉතින් මේක දැන් හොඳ පාට වෙගෙන එන්නේ. ඔයාලට පේන ඇති මම දැන් මෙන්න මේ විදිහට. ඉතින් මේක හොඳට තෙල් ටික බේරලා මේ වගේ තෙල් කොලයක් තියලා කැරින් තෙල් ටික උරා ගන්න. මේ වගේ අපි විදිහට ගන්න. ඉතින් මේක ඉතාමත්ම සුවඳයි. හොඳ පෙනුමකුත් තියෙනවා. මේ වගේ වෙලාවට ඉතින් මේ වගේ දෙයක්ම තමයි හරියන්නේ. ඉතින් මම චිප්ස් ටිකුත් මම බැද ගන්න. මම චිප්ස් ගෑනලා තියෙන්නේ. ඉතින් මේ හොඳට තෙල් ටික ගසලා තෙල් ටික ගන්න. ඊළඟට දැන් මම මගේ ළඟ තියෙන චිප්ස් ටික මම චිප්ස් ටිකුත් මේ වගේ දානවා. මේකට කීපයක් බැද ගන්න ඕනේ. Wow, chips. Remember time. Remember time. You lost me there. ඉතින් මම චිප්ස් ටික බැදගත්තා. ඒකට මම ලුණු ස්වල්පයක් මේ විදිහට එකතු කරනවා. එකතු කරලා දැන් මේ විදිහට මම ප්ලේට් එකට දානවා. ඉතින් මේ අපේ ටීම් එක නම් මෙච්ච මේක මදි. නමුත් මම ඔයගොල්ලන්ට පෙන්නන්නේ මේ වැදගත්තේ මේ තමයි මගේ වැදගත් මාළු එක. මේ විදිහට මේ මාළු එක මේ ආකාරයෙන් ලස්සන තියලා ටාටි සෝස් මේ විදිහට තියලා දෙහි කෑල්ලකුත් ඔයාලට මේ පැත්තකින් තියන්න පුළුවන් ලස්සනට. ඉතින් මේක දැන් මෙරිකලා මේක තමයි මේ විදිහට තමයි හදාගත්තේ. බලන්න ඉතින් මේක මේ වගේ වෙලාවට තාමත්ම කාලසිතයි. හරි ඉතින් මනින්ම ඇඟ වෝම් වෙනවා. ඇඟ ඇතුළත් හොඳට. ඉතින් මේ විදිහට තමයි මම අද හදාගත්තේ. ෆිෂ් සමග මේ ෆිෂ් එකත් සමග මේ චිප්ස් එක. ඉතින් මේ බැටර් එක හරිම ලේසි. මම ඔයගොල්ලෝ රෙසිපි දාන්න. මේක වඩාත් හොඳයි ඉතින් බියර් බැටර් එක ගත්තොත් ඉතින්. නමුත් ඒක ඔයගොල්ලෝ ගොඩක් අය කැමති නැති නිසා මම මේ විදිහට අදගත්තේ. When I'm with you, we can never end. අද අපි වීඩියෝ එක ඉවර කරනවා. නැවතත් මේ වලුතු වැඩසටහන ඔය ට්‍රැවල් කරලා අපිට අදට ගිහින් ඉන්න. ආයිබෝවන්.